මේ අපූරු කතාව අපට වාර්තා වුණේ කෑගල්ල ප්‍රදේශයේ ගමකිනි දොළොස්වැරදි පාසල් මුනිබුරෙකු කෙතර දුරේ වැඩ කරගන්න මනමාලියක් ගෙන ඒමේ අපූරු කතාවක් අපට මෙලෙස කෑගල්ල ප්‍රදේශයෙන් වාර්තා වුණා වාර්තා වන පරිදි සිද්ධිය මෙසේජ ඉතා දුෂ්කරතා ඇති ගම්මානයකි මෙම ගම්මානයේ වයස අවුරුදු 77ක හා 74ක වයෝ වෘද යුවලක් පදිංචිව සිටියා මෙම පවුලකේ දියණිය විවාහ වී රජරට ප්‍රදේශයේ පදිංචිව සිටියා පිරිමි දරුවා විවාහ වී කොළඹ මහනුවර ප්‍රධාන මාර්ගයේ කඩුගන්නාව ප්‍රදේශයේ වෙළඳ ව්‍යාපාරයක් පවත්වාගෙන ගියා ලෙඩක් දුකක් හඳුනාම බලන්න කෙනෙකු නොමැති නිසා පදිංචිව සිටින ඉඩම කාට හෝ විකුණා තමන් ළඟට පැමිණෙන ලෙස පිරිමි දරුවා මව්පිය යුවලට අවස්ථා කීපයකදීම දන්වා ඇතත් යෝජනාව වයෝවෘද මව්පිය යුවල එකලාම ඉවත දමා තිබුණා තියනියද මව්පිය යුවලට ඇගේ ළඟට ගැනීමට කතා කළද දුෂ්කර පළාතක් යයි පවසා එයද මව්පිය යුවල ප්‍රතික්ෂේප කර ඇති බව වාර්තා වුණා පිරිමි දරුවන් තිදෙනෙකුම සිටින දියණිය කල්පනා කර මීට වසර දෙකකට පමණ ඉහතදී දෙවැනි පිරිමි දරුවා වයෝවෘද මව්පිය යුවල පදිංචිව සිටින මහගෙදර නිවසේ ඔවුන්ගේ තනින තනියට නතර කළා ප්‍රදේශයේ පාසලකට ඇතුළත් කර ඇති මුණුබුරා ඔහුගේ පාසල් ඇඳුම් පැළඳුම් සෝදා පිරිසිදු කර පාන්දර නැගිට කන්න උයා පියා දෙන්නේද මිත්තණිය විසිනි සෑම දවසකම හැන්දෑවට වයෝවෘද සීයා ගමේ මත්පැන් කාලක් පානීය කර නිවසට පැමිණ මිත්තණියට නගන දොස් වලින්ද අඩුවක් නොමැති බවද ශිෂ්‍යයා හරිහැටි තේරුම් ගත්තා මෙම වයෝවෘද යුවළ සමග පදිංචිව සිටින මුණුබුරා පහවසර ශිෂ්‍යත්ව විභාගයේ සමත් වී 6 ශ්‍රේණියට ඇතුළත් වී ඇති ශිෂ්‍යයෙකි අධ්‍යාපනයට මෙන්ම ක්‍රීඩාවටද අතිදක්ෂ නිසා විදුහල්පතිවරයා ඇතුළු ආචාර්ය මණ්ඩලයද ශිෂ්‍යයාට ආදරය කරුණාවද දක්වයි ඔහු මාස 7-8ක සිටම සිය පන්තියේම සිටින පාසල් ශිෂ්‍යාවකට ආකර්ෂණය වී ඇති බව වයෝවෘද මිත්තණිය සහ සීයා නොදනි මිත්තණිය කන්න බොන්න සකස් කර දෙනවා වගේම ඇඳුම් පැළඳුම් සෝදා පිරිසිදු කර දෙන අයුරුදුටු මුණුබුරා දිනක් පාසල් ඇරී නිවසට එද්දී තම හිතගත්ති හෙලියද නිවසට එක්කාගෙන ආවා කිරියම්මේ කිරියම්මාට දැන් බෑනේ මට කන්න උයලා ඇඳුම් පැළඳුම් හොදලා දෙන්න අපි තුන් දෙනාට කන්න උයයි මගේ රෙදි ටිකත් හොදයි කිරියම්මගේ අත්තගේ ජීත්‍යක් සරමක් පවා හොදලා දෙයි ගැහණු ළමෙක් ඉන්නවා මම එක්කගෙන ආවා කිරියම්මේ යයි විමසීමක් කළා ඔහුගේ කතාව කෙතරම් හුරතල් වූවද මිත්තණියගේ දකුණු අත කම්මුලට ගොස් ඇත්තේ එම අවස්ථාවේදී විදුලි වේගයෙන් මිනිත්තු කිහිපයක් මුණුබුරා දෙස එක එල්ලේ බලා සිට ඇති මිත්තණිය නෑ නෑ එපා එක් කරගෙන යන්න උඹට දෙයි කෙල්ලගේ දෙමව්පියෝ ඔය කියන කෙල්ලව මෙහෙ නතර කරගෙන ඉන්න මට තවම හොඳට සවිශක්තිය තියෙනවා කෙතර දුරේ වැඩ ටික කරගන්න පුතේ උඹ දැන් හොඳට ඉගෙන ගනින් දැන්ම මගුල් විසේ ඔලුවට ගත්තොත් ඉගෙන ගන්න බැරි වෙයි කියා කීවේ මුණුබුරා හැකීක්වනින් දියණියගේ ගෙදරට යැවීමේ ක්‍රමයක් ගැන සිතමිනි එමෙන්ම මිත්තණිය සහ සීයා එක්ව තනියම පාසල ඇරී නිවසට යන මෙම පාසල් සිසුවියව එදින නිවසට එක්කාගෙන ගොස් ඇයගේ දෙමව්පියන්ට කාරණය පවසා පාසල් සිසුවියව බාර දී තිබේ ඒ කතාව ඇසූ මව්පිය යුවළද සිනාසී තම දරුවාගෙට එක්කාගෙන ගොස් තිබුණි